ආයිබෝවන්. අපි අද ඔබට කියන්න යන්නේ බේකින් සෝඩා වලින් කරන්න පුළුවන් දේවල් 12ක් ගැනයි. වර්තමානයේ ඔබට එදිනෙදා ගෙදර දොර කටයුතු පිළිබඳව හොඳ උපායශීලී සරල ජනප්‍රිය උපක්‍රම බොහොමයක් ඇසෙන්නට දකින්නට ලැබෙනවා. ඒ වගේ විශාල ක්‍රමයන් රැසක් කරගන්න පුළුවන් දෙයක් තමයි මේ බේකින් සෝඩා කියලා කියන්නේ. බේකින් සෝඩා වල විද්‍යාත්මක නාමය තමයි සෝඩියම් බයිකාබනේට්. එයට සින්ඩියම්ද අන්තර්ගත නිසා තමයි කුඩු වර්ගයක් ලෙස අපිට දකින්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔබට මේ වීඩියෝවෙන් අරගෙන ආවේ ඔබගේ දැනුමට හා මෙවැනි යම් යම් ගැටලු වලට කළ හැකි හොඳම උපාය මාර්ගය මේ බව ඔබට පෙන්වා දීමටයි. එහෙනම් රැඳිලා ඉන්න අද දවසේ YouTube නාලිකාවත් එක්ක මේ වීඩියෝ අවසානවරට එක් ඔබට රැඳී හිටියොත් දැන කියා ගන්න පුළුවන් බේකින් සෝඩා වලින් කරන්න පුළුවන් අද්විතීය දේවල් 12 පිළිබඳව. අංක 1. ස්වභාවික දුගඳ නාශකයක් ලෙස යොදා ගැනීම. වර්තමානයේ බොහෝ පුද්ගලයන් කනස්සලට පත්වන දෙයක් තමයි මේ අත්යට දහඩිය දැමීම කියන්නේ. ඇත්තටම කිව්වොත් මේ දහඩිය නවත්තන්න හොඳ දෙයක් නන් නෙමෙයි. මොකද දහඩිය දානවා කියලා කියන්නෙම ඔයා හොඳ සෞඛ්‍ය මට්ටමකින් ඉන්නවා කියන එකයි. ඒත් ඇත්තම කතාව මේ දහඩියෙන් පැමිණෙන දුගඳ අපේ සෞඛ්‍ය තත්ත්වයට හානියක් නොවුනත් පෞරුෂත්වයට හානියක් වෙන්න පුළුවන්. කවුද කැමති අත්යට දහඩිය දාලා ගඳ ගහනවට? ඇත්තටම දුගඳයන් හමන්නේ එහි ඇති බැක්ටීරියා ක්‍රියා කිරීමේදී නිපද වෙන ඇසිඩ් එකතු වීමෙන්. ඒකට කළ යුත්තේ දහඩිය මත තිබෙන බැක්ටීරියා මර්ධනය කිරීමයි. විවිධ වර්ගයේ ඩියෝඩ්‍රන්ට් මේ වෙද්දි වෙළඳ පොළෙහි ඕන තරම් ලබා ගන්න ඔබටත් පුළුවන්. ඒ වගේම මේකට ස්වභාවික පිළියමකුත් තියෙනවා. ඒ තමයි බේකින් සෝඩා ස්වල්පයක් අරගෙන ඒට වතුර කුඩා ප්‍රමාණයක් දාලා අත්යට ආලේප කරන්න ඕනේ. මේ මගින් ඔබගේ දහඩියේ සිටින සියලුම බැක්ටීරියාවන් මර්ධනය කරලා විනාශ කරලා ඔබව දවස පුරා නැවුම තියන්න හැකියාව තියෙනවා. අංක 2. මදුරු කරදරින් නිදහස් වීමට. මදුරුවා කියන්නේ පරපෝෂිත ගණයට අයත් කෘමී සත්වයෙක්. පිරිමි මදුරුවා ශාකවිෂ පානය කරන අතර අපට කරදර කරමින් ඇගේ ලේ බොන්නේ ගැහැණු මදුරුවන්. මේ මදුරුවන් මගින් විවිධ මාරාන්තික රෝග හැදෙනවා කියලා ඔබ දන්නවා. ඉතින් මදුරුවන්ගෙන් ප්‍රවේශම් වෙන්න විවිධ පිළියම් ඔබත් යොදනවා ඇති. අපි අද කියන්න යන මේ පිළියම ඔබත් කරලා බලන්න. මොකද මේක ඉතා සාර්ථක පිළියමක්. ඒ තමයි අපි මේ කිව්ව බේකින් සෝඩා එක්ක වතුර මිශ්‍ර කරලා ඔබේ ශරීරයේ ආලේප කිරීම. මේ සමට කිසිදු අහිතකර බලපෑමක් නැහැ වගේම මදුරු දෂ්ට කිරීමේ කරදරෙනුත් ඔබට නිදහස් විය හැකි. තවත් දෙයක් තමයි මදුරුවන් පමණක් නෙවෙයි වෙනත් කෘමී සත්වයන් නිසා ඇතිවුණු පළු හෝ බිබිලිද බේකින් සෝඩා මගින් යට යාමක් සිද්ධ වෙනවා. ඒ නිසා අපි ඔබට ආරාධනා කරනවා ඔබට තියෙනවා නම් මදුරු කරදරයක් ඒකෙන් නිදහස් වෙන්න බේකින් සෝඩා පාවිච්චි කරන්න කියලා. අංක 3. පපුවේ දැවිල්ලට සහනයක් ලබා ගැනීමට. සරලවම කියනවා නම් ආමාශයේ ඇතුළත පටල ආසාදනයකට එම නැත්නම් පිලිස්සීමකට පත්වීමෙන් මේ පපුවේ දැවිල්ල හැදෙනවා. ඒකට ප්‍රධාන වෙන හේතුවක් තමයි ગેස්ට්‍රයිටිස්. නිසි වේලාවට නිසි ආහාර නොගැනීම හේතුවෙන් මේ තත්ත්වය ඇති වෙනවා. ඇත්තටම කිව්වොත් මේ කියාගන්න බැරි තරම් ඊටම වේදනාකාරී තත්ත්වයක්. ඔබට ગેස්ට්‍රයිටිස් තියෙනවා නම් ඔබට අමුතුවෙන් ඒ ගැන අටුවා ටීකා කියන්න අවශ්‍ය නැහැ. නිසි වේලාවට ආහාර ගැනීම කළ යුතු බව වගේම මේ දැවිල්ල ඔබට නැවත නැවත ඇති වුණොත් බේකින් සෝඩා තේ හැඳි 8ක් වතුර වීදුරුවක් එක මිශ්‍ර කරලා පානය කරන්න. ඒකෙන් ඔබට සහනය ඉක්මනින්ම සැලසේවි. අංක 4. සමට දීප්තියක් ලබා ගැනීමට. බොහෝ පුද්ගලයන් වර්තමානයේ මේ මුහුණේ පාට ගැන හරි සැලකිල්ලක් දක්වනවා. මොකද බොහෝ පුද්ගලයන්ගේ මුහුණේ සමමින් ශරීරයේ දීප්තිමත් භාවයක් නැති නිසා. ඒකට හේතුව තමයි මුහුණට තරම් සාත්තුවක් අත්වලට නොකිරීම. එහෙම නැත්නම් ශරීරයට නොකිරීම. ඒත් ලොකු ප්‍රොඩක්ට්ස් වලට සල්ලි වියදම් නොකර මේ වගේ පුංචි දෙයකින් ශරීරයේ මැරිච්ච සමහා බ්ලැක් හෙඩ්ස් ඉවත් කරගන්න පුළුවන් නම් කොයිතරම් දෙයක්ද. කරන්න තියෙන සුළුම සුළු දෙයයි. ශරීරය තෙත් කරලා ඊට පස්සේ අපි මේ කිව්ව බේකින් සෝඩා ආලේප කිරීමයි. මේ මගින් සමට නව 50ක් එනවා වගේම දීප්තිමත් බවක්ද ලබා ගන්න ඕන ඔබට පුළුවන්. අංක 5. හිස්සොර ඉවත් කර ගැනීමට. වර්තමානයේ කාර්යබහුල ඔබට ඔබගේ කොණ්ඩ ගැනවත් හිතන්නට වෙලාවක් නැති බව අපි දන්නවා. නිසි වේලාවට ස්නානය කිරීමට පවා සමහරුන්ට බැරි වෙනවා. ඉතින් මේ දේවල් වලින් වෙන්නේ හිස් කබලෙහි කුණු එකතු වී හිස්සොරි කියන බැක්ටීරියාව වර්ධනය වීමයි. හිස්සොරි වර්ධනය වුණු පසු එය විනාශ කිරීමට බොහොම අමාරුයි. නමුත් ඒකට හොඳම විසඳුමක් තියෙනවා. ඒ තමයි අපි මේ කියපු බේකින් සෝඩා. ඔබට කරන්න තියෙන්නේ මේ බේකින් සෝඩා ජලය එක්ක මිශ්‍ර කරලා ස්නානය කිරීමයි. මෙමගින් හිසකෙස් වලට කිසිදු අහිතකර බලපෑමක් වෙන්නේ නැති බව ඔබ මතක තියාගන්න. හිසකෙස් වැටීමක් සිදු වෙන්නේත් නැහැ. එක සතියක් එක දිගට දිනපතා පාවිච්චි කරලා බලන්න හිස්සොරි කරදරෙන් ඔබටත් නිදහස් වෙන්න බැරිද කියලා. අංක 6. සමෙහි ඇතිවන ඉරිතැලීම් වලට. මෙයින් අදහස් වෙන්නේ අපේ සමෙහි සමහර වෙලාවට ලා පාටට හුරු ඉරි තියෙනවා. එහෙම වෙන්නේ සම ඇදීමෙන්. ඇත්තටම මේකට ගොඩක් මුහුණ දෙන්නේ කාන්තාවන්. ගර්භණී සමයේදී බඩෙහි සම ඇදීමෙන් හැම තැනම ඉරිතැලීම් එනවා. පස්සේ දරුවා ඉපදුනාට පස්සෙත් ඒවා මැකෙන්නේ නැහැ. ඒකට විසඳුමත් මේ බේකින් සෝඩාම තමයි. කරන්න තියෙන්නේ දිනකට එක වතාවක් හෝ බේකින් සෝඩා ආලේප කරලා හොඳින් සෝදලා හරින්න.
ඉක්මනින් ඔබගේ සමෙහි එවැනි පැල්ලම් නැතිවේවි. අංක 7. ඔබේ පාදවල ගොරෝසු සම ඉවත් කරගන්නත් මේක පාවිච්චි කරන්න පුළුවන්. බොහෝ කාන්තාවන්ගේ ප්‍රශ්නයක් තමයි මේ පාදවල සම කිලිටි. එහෙම නැත්නම් ගොරෝසුයි කියලා කියන්නේ. මොකද ඕනම කෙනෙක්ගේ ඉක්මනින් විස බීජ යන්නෙත් කිලිටි වෙන්නෙත් පාදයි. බේකින් සෝඩා මිශ්‍ර ජලයේ ඔබගේ පාද දාලා විනාඩි 20ක් පමණ ඔබට ඉන්න පුළුවන් නම් ඔබට මේ ප්‍රශ්නෙන් ගැලවෙන්න පුළුවන්. එමගින් ගොරෝසු සම ඉවත් වී නව සිනිඳු සමක් ඔබට ලැබෙනවා. තවද ඔබ දැනගත යුතුම දෙයක් තමයි මේ ක්‍රමය දිනපතා කිරීමෙන් ඔබ වළකින්න ඕනේ. අංක 8. ශීතකරණය තුල ඇතිවන දුගඳ. සාමාන්‍යයෙන් ෆ්‍රිජ් එකක් එහෙම නැත්නම් ශීතකරණයක් කියලා කියන්නේ අපි ආහාරයට ගන්න සියලුම දේවල් කල් තබා ගන්න ස්ථානයක්. ඒ මගින් එක් එක් ආහාරවල තිබෙන සුවඳ මිශ්‍ර වෙලා අමුතු දුර්ගන්ධයක් හමන්න ගන්නවා. එතකොට බොහෝ වේලාවට අරන් තියලා තිබුණු ආහාර පවා කන්න අප්‍රිය වෙනවා. මේ දේවල් ඔබ සාමාන්‍ය ජීවිතයේදී අත්විඳලා ඇති. කරන්න තියෙන්නේ බොහොම සුළු දෙයයි. ප්ලාස්ටික් කුඩා භාජනයකට බේකින් සෝඩා ස්වල්පයක් දාලා ශීතකරණයේ තබන්න. බේකින් සෝඩා මගින් ඇතුළෙහි තිබෙන සියලුම ගඳ වාතාශ්‍රයන් උරා ගන්නවා වගේම ඒවා නැති කර දැමීමේ හැකියාවත් මේවට තියෙනවා. නැවත කිසිසේත්ම දුගඳක් නම් ශීතකරණයෙන් හමන එකක් නැහැ. ඒ නිසා ඔබත් මේ අදම කරලා බලන්න. අංක 9. රිදී ආභරණවලට අලුත් එලියක්. රිදී කියන ලෝහය කාලයක් පවතින විට අවර්ණ හෝ එහි තිබෙන ෂයින් එක එම නැත්තම් දිලිසෙන ගතිය නැති වෙනවා. ඒක සාමාන්‍ය දෙයක්. ගොඩක් පුද්ගලයන් නැවත පිරිසිදු කිරීමට මුදල් ගෙවා සාප්පු වලට මේවා බාර දෙනවා. තවත් සමහරු නොදැනුවත් කමට විවිධ සබන් වැනි බ්‍රෂ්ම වර්ග යොදා මේවා හොදනවා. කෙසේ වෙතත් අලුත් ආභරණයක් ගත්තා වගේම ඒ තත්වයටම පත් කරගන්න පුළුවන් මේ බේකින් සෝඩා ඔබ පාවිච්චි කරනවා නම්. මොකද බේකින් සෝඩා වලට සුවිශේෂී වූ හැකියාවක් තියෙනවා මේ තත්වෙන් නැවත අරගෙන එන්න. ඒ වගේම එමගින් රිදී ලෝහයට කිසිදු හානියක් වෙන්නේ නැහැ. බේකින් සෝඩා මිශ්‍ර ජලයේ ඔබගේ රිදී ආභරණ දමා සීරෙන්නේ නැති ලෙස අතුල්ලන්න ඔබට පුළුවන්. ඊට පස්සේ ඔබට ඉක්මනින්ම ලස්සන දිස්නයක් ලබා ගන්නත් පුළුවන් වෙයි. අංක 10. අවුවට පිච්චීම වැළැක්වීම සඳහා හිරු කිරණ වලින් සමට සිදුවන හානිය නැති කර ගැනීමට රූපලාවන්‍ය වේදීන් විසින් සිරුරේ ගල්වන ක්‍රීම් වලටත් බේකින් සෝඩා මිශ්‍ර කරලා තියෙනවා. ඔබ නිතර හිරු එළියේ වැඩ කටයුතු කරන කෙනෙක් නම් සමේ ඇති වෙලා තිබෙන අවපැය හා නැවත පිලිස්සීම නැති කරගන්න පුළුවන් මෙන්න මේ බේකින් සෝඩා වලින්. ඉතින් ඇයි අඩු මුදලකින් බේකින් සෝඩා ගන්න පුළුවන්කම තියෙද්දි වෙනත් දේවල් වලට ඔබ රැවටෙන්නේ? අද ඉඳන්ම ඔබගේ ශරීරයේ හිරු කිරණ වැටෙන ප්‍රදේශයන් වලට බේකින් සෝඩා ස්වල්පයක් වතුරට මිශ්‍ර කරලා ආලේප කරලා බලන්න. ඔබ නොදැනුවත්වම ඔබගේ පැහැය හා සම යථා තත්වයට පත්වේවි. අංක 11. අව පැහැවුණු දත් සඳහා සාමාන්‍යයෙන් වර්තමානයේ වෙද්දී ලෝකේ හැමතැනම විවිධ නම් වලින් විවිධ වූ දන්තාලේප තිබෙනවා. දත් මුල් වල විස බීජ විනාශ කිරීමට ඒවා උදව් වෙනවා කියලා තියෙනවා. දත් වල පැහැය වැඩි කරන්න උදව් වෙනවා කියලා තියෙනවා. මේ නොඑක් ආකාරයෙන් අපිට වෙළඳපොලේ මේවා දකින්න පුළුවන්. නමුත් අද අපි කියන්න යන්නේ දත්වල තිබෙන කාලයක් තිස්සේ ඔබේ අවපැහැ නැති කරගන්න බැරි වුණා නම් ඒ අවපැහැ නැති කරලා ලස්සන සුදු පැහැති දත් දෙපළක් ලබා ගන්න පුළුවන් පොඩි ක්‍රමයක් ගැන. ඒ තමයි බේකින් සෝඩා සහ දෙහියුෂ මිශ්‍ර කරලා ඔබගේ දත් පුරුසුවෙන් හොඳින් මදින්න කියන දේ. සතයකට 3 වතාවක් මෙසේ කිරීමෙන් නැවත කවදාවත් ඔබේ දත් අවපැහැවෙන එකක් නම් නැහැ. අංක 12. මුඛයෙන් හමන දුගඳ නැති කිරීමට. ඔබගේ මුඛයෙන් දුර්ගන්ධයක් හමනවද? එහෙම වුණාම ඔබ සමාජයේ ඉදිරියේ දැඩි අපහසුතාවයකට ලක් වෙනවා ඇති. ඒත් ඇත්තට මේ දුර්ගන්ධය ඔබට දැනෙන්නේ නැහැ. ඔබ අසල සිටින ඔබ කතා කරන පුද්ගලයන්ට තමයි මේ අපහසුතාවය වෙන්නේ. ඒ වගේම දුර්ගන්ධයක් හමන්නේ අප ගන්න විවිධ ඇසිඩ් වර්ගයන් ඇතුළත් ආහාර නිසායි. ඒවා ශරීරගත වීමෙන් ගන්ධයන් එකිනෙකට පිට වෙනවා. ඉතින් මේකට අපේ රටේ විතරක් නෙමෙයි ලෝකේ බොහෝ රටවල බොහෝ ක්‍රම භාවිත කරනවා. ඒ තමයි බේකින් සෝඩා ස්වල්පයක් ජලය සමග මිශ්‍ර කරලා හොඳින් කට සෝදලා හරින්න. හැම දවසකම උදෑසන මේ ක්‍රමය ඔබට අනුගමනය කරන්න පුළුවන් නම් ඔබට පුළුවන් ඔබේ මුඛයෙන් හමන දුගඳ නැති කර ගැනීමට. නැවත සමාජය ඉදිරියේ කිසි දිනක ඔබ අපහසුතාවයකට ලක් වෙන්නේ නැහැ මේ ඔබේ මුඛයෙන් හමන දුගඳ නිසා. ඉතින් ඔබට අද අපි ගෙනාව මේ බේකින් සෝඩා භාවිතා කිරීම මගින් ඔයාගේ ජීවිතයේ පුංචි ප්‍රශ්න වලට ඉක්මනින් විසඳුම් ඔබේ ජීවිතයට වැදගත් වේවි කියලා අපි විශ්වාස කරනවා. ඒ වගේම අපි ඔබට ආරාධනා කරනවා අපි මේ කිව්ව සෑම ක්‍රමයක්ම ඔබට පුළුවන් විදිහට අත්හදා බලන්න කියලා. අත්හදා බලලා ඔබේ ජීවිතයේ යම්කිසි වෙනසක් මේ හරහා ඔබට සුවිශේෂී වූ දෙයක් කරගන්න පුළුවන් වුණා නම් මේ වීඩියෝ යටින් කමෙන්ට් කරන්න කියලාත් අපි ඔබට මතක් කරනවා. ඉතින් මේ වීඩියෝ ඔබට වැදගත් වුණා නම් මතක ඇතුව යන්න කලින් අද දවසේ YouTube නාලිකාව subscribe කරලා ඉදිරියෙන් තියෙන සීනුව බොත්තමත් ඔබලා අපිත් එක්ක එකතු වෙන්න. වීඩියෝ එක හොඳයි නම් like කරලා යාළුවන්ට පෙන්න share කරන්නත් ඔබ අමතක කරන්න එපා. මේ වගේම වැදගත් වූ වටින කියන තවත් වීඩියෝවකින් ඉක්මනින්ම අපි ඔබව හමු වෙනවා. එතෙක් ඔබට සුබ දවසක්. ආයුබෝවන්.